නිවාඩුවට මිතුරා ආ විට ගෙදර පැවැත්තුවා මధు හිත සාදය හොඳට. ළඟම තියෙන තානායම වෙත ඇදුන රැයක් පහන් විය නාදුනනා ලොවක. පරසතු උයනේ සීත පවන් රැලි සෝ සුසුමන් වී ඇදී හමනවා. අනෝතත්ත විල කඳුළින් පිරිලා මහ වරුසා වී කඩා හැලෙනවා. උක්දඩු දුන්නත් මුදලට විකිණී කටුගේ ඇතුලේ සැඟවී යනවා. අනංගයගෙ අළු කඳුළින් දිය වී කඳුළු සයුර පතුලට යනවා. සීතා කුමරිය මහ තල්පිල්වල කවුරුන් හෝ තුරුලේ නැළවෙනවා. රාම කුමාරයා දුනුහි අතහැර අවන්හලක උණු කඳුලැලි බොනවා. ශෝකයක් උපන මා සිත ප්‍රේමය රුදුරු රකුසෙකු මූණට.